හලෝ සාදරයෙන් ඔයාලා පිළිගන්නවා හાર્ඩ්වෙයාර් පිටුවට. අද දවසේ මම ඔයාලට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වොටර්බේස් 3 in 1 එක ගැන. මේක දන්න කට්ටියත් ඉන්න පුළුවන්, නොදන්න කට්ටියත් ඉන්න පුළුවන්. නොදන්න කට්ටිය තමයි මම විශේෂයෙන් මේ කතා කරන්නේ. හුඟක් කට්ටිය ඉතින් හුඟක් කට්ටිය පුරුද්දට ගන්න හැමදාම පොලිසුයි වානිෂ් එකයි එන ගන්න. ඊට වඩා පොඩ්ඩක් වියදම් ඉතුරු ක්‍රමයක් ගැන තමයි මේ කියන්නේ. මේකේ විශේෂත්වය තමයි අපි සාමාන්‍ය පාවිච්චි කරන වොටර්බේස් එක තියෙන්නේ. ඒකේ අපිට ඉස්සෙල්ලා ඩයි එක ගන්න ඕන, ඊට පස්සේ ටොප් කෝට් එක ගන්න ඕන. මේකේ එහෙම ඕන නෑ. මේකේ කෙලින්ම කරන්න තියෙන්නේ ලේයර් වැලි කොළ වලින් කපලා, මේක කියලා තියෙන විදිහට වැලි කොළ වලින් කපලා ලේයර් තුනක්, පළවෙනි එක ගාලා පැය කීපයක් ඉඳලා, දෙවෙනි එක ගාලා පැය කීපයක් ඉඳලා, කැමති නම් Tamanට තුන්වෙනි එක ගාන්න පුළුවන්. ඒක නිසා ගානත් ඉතුරුයි. මේකෙත් වර්ග හැම කම්පැනි එකම වගේ එනවා. ජැට්ලා ගෙනවා, නිපොන්ලා ගෙනවා, මර්ලැක්ලා ගෙනවා, කෝස්වේලා ගෙනවා. මම දන්න හැටියට දැන් මාකට් එකේ අඩුම තියෙන්නේ කෝස්වේ එක. මේක වර්ග තුනකින් එනවා. තේක් එනවා, මහොගනි එනවා, වෝල්නට් එනවා. කැමති කලර් එකකින් ගන්න පුළුවන්. මේ කලර් එක සාමාන්‍ය මේකේ එන්නේ මැට් කලර් එකක්. මේ ෂයින් කලර් එකක් එන්නේ නෑ. ඉතින් මේක ඔයාලට ගැලපෙනවා කියලා හිතෙනවා නම් සාමාන්‍ය ප්‍රයිස් එකක් 1 ලීටර් එකක් 2500ක්. ලීටර් හතරක් මට මතක හැටියට 7500ක් වගේ තමයි වෙන්නේ. ඔයාලට මේ එක සෙට් නම් ඔයාලත් පොඩ්ඩක් ළඟම හાર્ඩ්වෙයාර් එකෙන් අරලා බලන්න. මේක නම 3 in 1.